Good afternoon, friends. I'm your host, Deshan from Maximus Education Sri Lanka. So, මම අද ඔයාට introduce කරන්න හදන්නේ this is about the vocational industry in Australia. මං හිතන්නේ I have spoken about this previously. අපි කලිනුත් කතා කරන් ඒ ගැන. ඉතින් මේකෙදි මම අපිට ආපු inquiries and the student feedbacks අපි ඒ ටික ඇනලයිස් කරලා තමයි මම මේක ආයෙ කරන්න ඕනයි කියලා හිතුනේ. ඉතින් මේකෙදි මම දැන් කියන්න හදන්නේ age limits and මේකේ entry requirements ගැන. ඉතින් ගොඩක් අය misunderstand කරන් තියෙනවා මං හිතන්නේ මේ vocational trade එක ඒක like a job or a direct pathway to PR කියන එක. එහෙම නෙමෙයි. මේක misunderstand කරන්න එපා. This is for the students who has passed out from school. ඒ කියන්නේ ඔයාලා ඉස්කෝලෙන් ඉවර වෙච්ච ගමන්ම ඉන්නවනම් ඔයාලට අන්න ඔයාලට තමයි ඒ කියන්නේ මේ කෝස් එක තියෙන්නේ. දැන් ගොඩක් අය සමහර අය ලංකාවේ කරනවා, සමහර අය රට ගිහිල්ලා කරන්න ඉන්නවා, සමහර අය ඉතින් ඔය වගේ එක එක ක්‍රවුඩ්ස් ඉන්නවා. ඉතින් මේ ක්‍රවුඩ්ස් වලදී O levels ඉවර වෙලා හරි ඔයාට රට යන්න අයිඩියා එකක් තියෙනවා නම් ඔයාගේ කරියර් ගෝල් එක ඔයාට ඕකේ නම් ඔයාට ෂුවර් නම් ඒ කියන්නේ ඔයාට කවුද වෙන්න ඕන මොන වගේ කරියර් එකක්ද ඔයා කරන්නේ කියන එක ඔයාට ෂුවර් නම් you can start with vocational training courses. එතකොට මේකේ ඔයාගේ end up වෙන්නේ diploma or advanced diploma level එකේ. ඔයා start කරන්නේ certificate 3, 4 and diploma and advanced diploma. ඉතින් මේ ටිකෙන් තමයි ඔයා ෆයිනලයිස් කරන්නේ vocational trade එක. ඊට පස්සේ ඔයා එතනින් එහාට යනවා නම් ඔයා ඊළඟ ලෙවල් එක තමයි බැචලර්ස්. ඒකට ඔයාට ඒකේ බැචලර් ලෙවල් එකේ බලන්න ඔයාගේ රික්වයර්මන්ට් ලෙවල් එක, එන්ට්‍රි රික්වයර්මන්ට් ලෙවල් එක මොකද්ද? ඒ රික්වයර්මන්ට් එක එතකොට ඔයාට ෆුල්ෆිල් වෙනවා ඔටෝමැටිකලි ඔබ්වියස්ලි. මම මේ කෝස් එක කරා. මොකද මේක ඔයාගේ එන්ට්‍රි රික්වයර්මන්ට් එකට ඉක්වල්. ඒතර even though you don't have A levels, ඔයා මේකට ක්වොලිෆයිඩ්. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එක ඔයා ගිහිල්ලා ඉවර වෙලා ඔයාට ඊට පස්සේ ඩිග්‍රී එක කරන්න ඕන නම් you can straight away start the degree in Australia. එතකොට ඒකට pathways උත් අපිට ඔයාලට හොයලා දෙන්න පුළුවන්. ඒ අදාළ යුනි එකේ කොහෙන්ද යුනි එක ගන්නෙ, ඔය ඔයාගේ කෝස් එක රෙකග්නයිස් කෝකෙන්ද, ඒ ටික අපිට හොයලා දෙන්න පුළුවන්. එතකොට ඔයාලා වොකේෂනල් කරා කියලා මේ කෝස් එකේ රෙකග්නිෂන් එක අඩුවක් වෙන්නේ නෑ. මේ කෝස් එක රෙකග්නයිස්. වොකේෂනල් ට්‍රේඩ් එක දීලා තියෙන්නේ ඔස්ට්‍රේලියා වල හරි පොපියුලර් මේක. මේක දීලා තියෙන්නෙම ගවර්න්මන්ට් එකෙන් එඩියුකේෂන් මිනිස්ට්‍රි එකෙන්. ඉතින් වොකේෂනල් ට්‍රේඩ් එක බේසිකලි ටාගට් කරලා තියෙන්නේ ටෙක්නීෂියන්ස්ලා and junior level occupants ලා. එතකොට ඒගොල්ලන්ගේ මොනවා හරි ඩිමාන්ඩින් ඔකියුපේෂන්ස් තියෙනවා නම් early childhood, එතකොට IT සමහර sectors, technician sectors, desktop help desk, ඉතින් ඒ වගේ ඊට පස්සේ ඔටෝමෝටිව් ඉන්ඩස්ට්‍රීස්, ඒ වල ටෙක්නීෂියන්ස්ලා, ඊට පස්සේ hair dressing, plumbing, කාපෙන්ට්‍රි, ඔය වගේ ඉන්ඩස්ට්‍රීස් ගොඩක බේසික් ටෙක්නීෂියන් ලෙවල් එකේ යන ළමයින්ට ගොඩක් වෙලාවට කන්ස්ට්‍රක්ෂන් හරි පොපියුලර් ඔස්ට්‍රේලියාවල. ඉතින් ඒ ඉන්ඩස්ට්‍රීස් වල යන ළමයින්ට මේක ස්ටාර්ට් අප් ඔපචුනිටි එකක්. මේකෙන් ඔයාලා ස්ටාර්ට් කරොත් ඉතින් ඔයාලා ඔකියුපේෂන් එකට, ඔයාලගේ ජොබ් එකට ඔයාලා රෙඩි. ඔයාලට බේසික් ජොබ් එකෙන් ස්ටාර්ට් කරන්න පුළුවන්. මොකද ගොඩක් ස්ටුඩන්ට්ස්ලා දැන් ගිහිල්ලා ඒ ගිහිල්ලා ඩිග්‍රීස් වලට යනවා. ඒතර ඩිග්‍රීස් වල ගිහිල්ලා එයාලා ෆයිට් කරන්නේ හයි එන්ඩ් ක්‍රවුඩ් එකක් එක්ක. ඒතර ඔක්කොම ප්‍රොෆෙෂනල් ලෙවල්, ඔක්කොම ඉන්ජිනියරින් ලෙවල්, ඔක්කොම චැලෙන්ජ් කරන්නේ ඒ ලෙවල් එකේම ඉන්න අනිත් කන්ට්‍රීස් වලින් ආපු හා එහෙ ඉන්න අයගේ ඒ ප්‍රොෆෙෂනල් ලෙවල් එකට තමයි ඔයගොල්ලෝ චැලෙන්ජ් කරන්නේ. හැබැයි ඔයගොල්ලෝ ටෙක්නීෂියන් ලෙවල් එකේ යද්දි ඔයගොල්ලන්ට very easy to challenge. මොකද ඒකේ ගොඩාක් opportunities available. Australia wide ගොඩාක් opportunities available technicians ලට and junior level positions වලට. මොකද ඒකට කට්ටියට මේ දෙකේ ඉන්න අය මොනවද හයි ලෙවල් ට්‍රේඩ් එක යනකොට හයි ලෙවල් එකේ ඉන්න ඉන්ජිනියරින් ලෙවල් එකේ ඉන්න අය ඒකට යද්දි එයාලා ඕවර් ක්වොලිෆයිඩ්. ඔයගොල්ලෝ ඉන්ජිනියරින් ලෙවල් ඊට පස්සේ ඔයගොල්ලෝ ප්‍රොෆෙෂනල් ලෙවල් ඩිග්‍රීස් වල යද්දි ඔයගොල්ලන්ට ටෙක්නීෂියන් ලෙවල් එකට දාන්න බෑ. මොකද ඒතර ඔයාලා ඕවර් ක්වොලිෆයිඩ්. ඔයගොල්ලෝ ඉන්ජිනියර් ලෙවල් එකේ. අනිත් එක බැචලර්ස් වලදී ඔයගොල්ලන්ට තියෙන වර්කින් එක්ස්පෝෂර් එක, ඉන්ඩස්ට්‍රියල් එක්ස්පෝෂර් එක හරි අඩුයි. බැචලර්ස් යන්නේ ගොඩක් වෙලාවට knowledge base, knowledge base සහ theory base, course base. එතකොට මේ vocational trade එක යන්නේ එහෙම බේස් කරන්නේ නෙමෙයි. මේක තනිකරම බේස් කරන්නේ ඔයාලගේ ඉන්ඩස්ට්‍රියල් වර්ක් එක්ස්පීරියන්ස් එක. එතකොට මේකේ අනිවාර්යෙන් ප්‍රැක්ටිකල් සෙක්ෂන්ස් තියෙනවා. පෝෂන්ස් තියෙනවා මාර ගොඩක්. ප්‍රැක්ටිකල් පෝෂන්ස්. එතකොට ඒ ප්‍රැක්ටිකල් පෝෂන්ස් වලින් ඔයාලගේ කවර් වෙනවා ඔයාලගේ ඒ ටෙක්නීෂියන් කෙනෙක්ට අවශ්‍ය ඉනිෂියල් නොලෙජ් එක මොනවද කියන එක. ඉනිෂියලි ඔයගොල්ලෝ මොනවද කරන්න ඕන. ඔයාට ඒ ජොබ් එකේ තියෙන සියලුම දේවල් එතන කවර් වෙනවා. ඉතින් ඔයා හිතන්න ඔටෝමෝටිව් ඉන්ඩස්ට්‍රි එකේ ගියොත් ඉතින් ඔයාට ඒ මෙකැනික් කෙනෙක් විදිහට ඔයාට ගන්න පුළුවන් හැම නොලෙජ් එකක්ම හැම ප්‍රැක්ටිකල් ස්කිල් එකක්ම මෙතන කවර් වෙනවා. ඉතින් ඒක තමයි මේ වොකේෂනල් ට්‍රේඩ් එකේ තියෙන බියුටි එක. මේගොල්ලන්ගේ ක්‍රයිටීරියා එක තමයි ඔස්ට්‍රේලියා වලට ඕනේ ඔකියුපේෂන්ස් වලට, ඩිමාන්ඩින් ඔකියුපේෂන්ස් වලට ඒ ලිස්ට් එකේ තියෙනවා ඔයාලගේ ඔකියුපේෂන්ස් ඒ ලිස්ට් එකට ඒගොල්ලන්ට ඒ ෆුල්ෆිල් කරන්න ඒගොල්ලන්ගේ ස්කිල් ෂෝටේජ් එකට අවශ්‍ය මේගොල්ලෝ. හැබැයි ඉතින් මේ ට්‍රේඩ් එකේ ඉතින් ගොඩක් වෙලාවට රෙස්ට්‍රික්ෂන්ස් අඩුයි කියලා තියෙන්නේ. නමුත් මේක මිස්අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න එපා. අඩුයි කිව්වට මෙතන there's a catch, right? Okay. So මෙතන requirements අඩුයි. IELTS 5.5 6 දෙනෙක්. මේකට ඕන 5.5. Individual score එක 5 තිබ්බත් ඇති. හැබැයි age limit එක strictly 19 or 20. Just after A levels. ඒතර A levels වල down වුණත් O levels qualification එක තිබ්බත් you still can apply certain certificate 3 level courses වලට තාම apply කරන්න පුළුවන්. A level එකෙන් නැතුවත් A level down වුණත් ඒකට qualified ඔයගොල්ලෝ. ඒත් එතනින් ඔයාලට start කරලා ඊළඟ levels වලට ගිහිල්ලා ඔයාලට බැචලර් එක කරන්න අවශ්‍ය නම් you can do that. එතකොට ඔයාට තියෙන්නේ ඔයා අවුරුදු දෙකමාරක් ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එක වෙනකන් ස්ටඩි කරොත් අවුරුදු දෙකමාරක් ඔයාලා ස්ටඩි කරලා ඔස්ට්‍රේලියාව. එතකොට මේ දෙකමාරෙන් පස්සේ ඔයාලට ඩිග්‍රී එක ගද්දී ඔයාලට එන්නේ ටොප් අප් ඩිග්‍රී එක. ඒක ඩිරෙක්ට්ලි ගන්න බෑ. ඒක එහෙ ඉඳලා වුණා ගන්න. ඒකට ඔයාලගේ අදාළ ක්වොලිෆිකේෂන්ස් වලින් කෝස් ක්‍රෙඩිට් හම්බ වෙනවා. ඩිග්‍රී එක අවුරුදු තුනෙන් වේව් ඔෆ් වෙනවා. At least 1 year. At least 1 year waive off වෙනවා. මොකද ගොඩාක් වෙලාවට ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් තියෙන නිසා වොකේෂනල් එකේ තියරි පාර්ට් එක අඩුයි. ඒතර ඩිප්ලෝමා ඇන්ඩ් ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එකෙන් තමයි ගොඩක් වෙලාවට තියරි පාර්ට් එක කවර් වෙන්නේ. ඒතර 1 year වගේ ඩියුරේෂන් එකක් 1.5 years වගේ ඩියුරේෂන් එකක් ඒ වගේ අඩු වෙන්න පුළුවන් ඔයාලගේ ඩිග්‍රී එකේ. ඒතකොට ඔයාලට ඉතුරු ටික තමයි කන්ටිනියු කරගෙන යන්න දෙන ඩිග්‍රී එකේ. Right? Still while doing the degree, if you want to apply for a job, you can. මොකද ඔයා ටෙක්නීෂියන් knowledge qualification එක ඔයා already අරන් ඉවරයි. ඒතර ඔයාලට ස්කිල් ඇසෙස්මන්ට් එකක් ගන්න පුළුවන් ඔප්ෂන්ස් දෙකකට. ඩිග්‍රී එක ඉවර වුණාම ඉන්ජිනියරින් පැත්තට, ඩිග්‍රී එකට කලින් වොකේෂනල් පැත්තට ටෙක්නීෂියන් විදියට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. මේකේ කෝස් ෆීස් උත් හරි අඩුයි, ඩොලර් 5000ක් වගේ දෙන්නේ සෙමෙස්ටර් ෆී එක. එතකොට ඔයාලගේ පාත්වේ එක ක්‍රිස්ටල් ක්ලියර්. පාත්වේ එක ක්ලියර්. ඉතින් මේකෙදි ඔයගොල්ලන්ට තවත් ගන්න පුළුවන් බෙනිෆිට් එක තමයි මැක්සිමස් එක. අපි එහෙත් ඉන්නවා, මෙහෙත් ඉන්නවා. ඉතින් ඔයාලා මෙහෙ විතරක් නෙමෙයි එහෙත් අපි ඉන්න නිසා ඔයගොල්ලන්ට මෙහෙන් එහෙට ගිහිල්ලා තනියක් දැනෙන්න අවශ්‍යතාවයක් නෑ. එතකොට එතනින් එහාට මං කොහොමද කරගන්නේ? එතනින් එහාට කවුද හෙල්ප් කරන්නේ? ඒ ටික ගැන වොරි වෙන්න දෙයක් නෑ දවසකටවත්. මොකද අපි ඉන්නවා. ඉතින් එතකොට ඔයාලට අපේ ටීම් එකේම අපේ කලීග්ස්ලම ඔයාලට හෙල්ප් කරන්න පුළුවන්. එහෙ ගියාන් පස්සේ එතන ඉන්නවා ස්කිල් මයිග්‍රේෂන් ඔෆිසර්ස්ලා, ඒ ලෝයර්ස්ලා ඒගොල්ලෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ වුණත් ඔයාලට හෙල්ප් කරන්න පුළුවන්. එතනින් එහාට කොහොමද ප්‍රොසෙස් එක ස්ටාර්ට් කරන්නේ කියන එක කන්ටිනියු කරන් යන්න කියන එක ඔයාලට ඩිග්‍රී ලෙවල් අවශ්‍ය වුණත් අපිට පුළුවන් ඒ ඔෆිස් එක through අපිට ඒකට ඇසිස්ටන්ස් දෙන්න. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක මං හිතන්නේ අපේ ස්ටුඩන්ට්ස්ලාට ඒ ලෙවල් ඉවර වෙලා ඉන්න ස්ටුඩන්ට්ස්ලාට හා එයාලගේ අම්මලා තාත්තලාට දෙපාරක් හිතන්න චොයිස් එකක්. මොකද අපි බලන්නේ ඩිග්‍රී එක විතරක්ම නෙමෙයි මෙතන බලන්නේ ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකත් එක්ක කරියර් ගෝල් එකක් එක්ක ඒ ළමයින්ව ෆියුචර් එක හදන්නේ කොහොමද කියන එක. මේ වොකේෂනල් ට්‍රේඩ් එකේ තියෙන බියුටි එක ඒක. ඉතින් මේක හරි හැටි දන්නේ නැතුව තමයි ගොඩක් අය මේකට කියන්නේ කතා කරන්නේ මේ ගැන මේකට ඉන්ට්‍රෙස්ට් අය. ඉතින් නමුත් මේ මං කියන පොයින්ට්ස් ටික ඒජ් ලිමිට් එක, academic requirements and financial requirements ඒවා ඉතින් පේනවා. ඒවා restrictions තියෙනවා. ඒ ටික ඕකේ නම් ක්ලියර් ගෝල් එකක් තියෙනවා නම් you can apply this program. ඔයාලා එන්න එහෙම වුණොත් අපි ඉන්නේ බම්බලපිටියේ ඇවිල්ලා කතා කරන්න. අපි ඒකට further explanation එකක් දෙන්නම් මේක ගැන. මේක definitely good opportunity එකක් ළමයින්ට occupation base කරන් target එක clear නම් this is a good opportunity. Okay, see you also. Thank you.